ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ Shenal YouTube channel එකට. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගෙනාවේ අපේ වීඩියෝ එකකට අපිට YouTube එකට දාන්න ඉන්න වීඩියෝ එකකට කොහොමද අපි background music එකක් add කරන්න කියලා. ගොඩක් අය ඉතින් මේ background music එකක් add කරද්දී copyright කියලා වැටෙනවා. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඒ විදිහට copyright කියලා වැටෙන්නේ නැතිව කොහොමද background music එකක් download කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන්න ඉස්සෙල්ලා මාව like කරන්න, comment කරන්න, share කරන්න, වගේම subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වීඩියෝ එක බලමු. ඉතින් ඉස්සෙල්ලාම අපි මෙන්න මේ kine master කියන app එක දාගන්න ඕනේ. ඒක දාගන්න නම් අපි Play Store එකට ගිහිල්ලා kine master කියලා search bar එකේ search කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට තමයි එන්නේ. එතකොට දැන් මම ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මෙතනින් ඕපන් කියලා වැටෙනවා කොළ පාටට. ඕගොල්ලොන්ට නම් ඉන්ස්ටෝල් කියලා වැටෙන්නේ. ඉතින් ඕගොල්ලෝ ඉන්ස්ටෝල් කරාට පස්සේ මෙන්න මේ විදිහට කොළ පාට කියලා වැටෙනවා. ඉතින් අපි කොළ පාට කියන එක ඔබමු. එතකොට අපේ kine master app එක ඕපන් වෙනවා. ඉතින් මේ තියෙන kine master app එකේ home එක. ඉතින් මේ යටින් my projects කියලා තියෙන්නේ මම ඒ කලින් හදපු videos මේ app එකෙන් අපිට videos හදන්නත් පුළුවන්. ඉතින් අපි දැන් කතා කරන්නේ මේකේ කොහොමද background music එකක් දාන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට create new කියනක බලන්න ඕනේ ඔයගොල්ලෝ. එබුවෙන් පස්සේ ඔයගොල්ලන්ට වීඩියෝ එක හදන්න ඕනේ පැත් ඔයගොල්ලන්ගේ වීඩියෝ එක පැත්තක් තියෙනවානේ. ෆෝන් එකේ 34ද 34ද කියලා. එන්න ඉතින් ඔයගොල්ලන්ගේ වීඩියෝ එකේ තියෙන පැත්ත අනුව මේකත් ගන්න. ඉතින් මම මේ පැත්තට ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එක තෝරගන්න ඕනේ ඔයගොල්ලෝ. මෙතනින් ඔයගොල්ලන්ට තව යටට යන්නත් පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ගේ වීඩියෝ එක තෝරගන්න ඕනේ ඔයගොල්ලෝ. ඊට පස්සේ මට දැන් වීඩියෝ එකක් තෝරගන්න නැහැ. මම නිකන් පික්චර් එකක් තෝරගන්නවා. මෙන්න මේ විදිහට. තෝරගත්තන් පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට තමයි එන්නේ. ඔයගොල්ලන්ට නම් ඔයගොල්ලන්ගේ වීඩියෝ එක එන්නේ. මට නම් ඉතින් මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙනවා දකුණු පැත්තේ මේ සර්කල් එකේ audio කියලා එකක්. එන්නේ audio කියන එක ඔයගොල්ලෝ බලන්න ඕනේ. එබුවන් පස්සේ මෙතන තියෙනවා music SFX කියලා ඒ වගේ songs albums තියෙනවා. ඒකෙන් අපි SFX කියන එකට යන්න ඕනේ. ගියන් පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන get sound effects කියලා. එන්න ඒක ඔබන්න ඕනේ. ඉබුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ පොඩ්ඩක් load වෙනවා. ගියන් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට load වුණාන් පස්සේ එනවා සින්දු. copyright කියලා වැටෙන්නේ නැති music එනවා. මේ විදිහට අපිට බලන්න පුළුවන්. එක සද්ද තියෙනවා. මම දැන් ස්ක්‍රීන් රෙකෝඩ් කරන හින්දා මේකේ සද්ද ඇහෙන්නේ නැහැ. ඕගොල්ලන්ට මේ ඇප් එකට ගියන් පස්සේ ඕගොල්ලන්ට මේක ප්ලේ කරාම සද්ද ඇහෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට ගන්න පුළුවන් එක ඒවා මෙතන තියෙනවා. එක සද්ද ඇහෙන මේවා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට කැමති song එක මේ වලින් තෝරගෙන මෙන්න මේ දකුණු පැත්තේ තියෙන download කියන එක බලන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේක download කරගන්නවා. ඊට පස්සේ වැටෙනවා install කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මේක කට් කරගන්නවා අපි. එතකොට වැටෙනවා අපි කලින් download කරගත්ත song සින්දුව. ඉතින් ඒක අපි එබුවන් පස්සේ ඒක යටතේ තියෙනවා මෙන්න මේ වගේ සින්දු. ඒකින් අපිට මෙන්න මේකෙන් කැමති එක තෝරගන්න පුළුවන්. ඒකින් අපි උඩම තියෙන එක තෝරගමු. තෝරගත්තාන් පස්සේ අපි මෙතන තියෙනවා plus icon එකක්. එන්න ඒක ඔබන්න ඕනේ. එබුවන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේ සින්දුව ප්ලේ වෙනවා. මේකේ දැන් සද්ද ඇහෙන්නේ නැහැ. මොකද මම ස්ක්‍රීන් රෙකෝඩ් කරන හින්දා. ඉතින් මේක තමයි මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න, වගේම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් copyright කියලා වැටෙන්නේ නැතුව කොහොමද background music එකක් දාගන්නේ කියලා තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අරන් එන්නේ මේ app එකෙන්ම කොහොමද අපි අපේ වීඩියෝ එකට thumbnail එකක් දාන්න කියලා තමයි මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අරන් එන්නේ. ඒකත් මම කරන්නේ මේ app එකෙන්මයි. මොනවා හරි තේරෙන්නේ නැති දේවල් තියෙනවා නම් comment කරන්න මම අනිවාර්යෙන් reply කරනවා. ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.